Future Forex Club YouTube channel එකෙන් ගෙන free course එකේ තුන්වෙනි වීඩියෝ එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ ඔයගොල්ලෝ වීඩියෝ එකට බලන first time නම් ගිහිල්ලා අනිවාර්යයෙන්ම course එකේ පළවෙනි වීඩියෝ එක ඉඳලා බලන්න. ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු. දැන් අපි බලමු කොහොමද රටක ආර්ථිකය අනුව අපේ chart එකකට බලපෑමක් එන්නේ කියලා. ඉතින් මෙතනදී අපි දැන් ගමු අපේ ලංකාවේ රුපියල් ගමු උදාහරණයකට විදිහට ඒක අපිට ලේසි USD LKR. මෙන්න මේ පෙයා එක ගත්තාම ඔයා දන්නවා කෝඩ් කරන්සිස් කීයක් ඕනේද බේස් කරන්සි එකක් ගන්න. මේක තමයි මෙතන තියෙන අයිඩියා එක. දැන් අපි ගත්තොත් එහෙනම් මෙතන උදාහරණයක් විදිහට USD එකක් ගන්න රුපියල් 200ක් ඕනේ. එහෙම නැත්නම් ඩොලර් රේට් එක රුපියල් 200යි කියලා. රයිට්? එතනදී අපි බලමු ලංකාවේ ආර්ථිකය කඩාගෙන වැටෙද්දි මොකද වෙන්නේ කියලා මේකට. එතකොට දැන් අපි දන්නවා කලින් ඇවිල්ලා අපිට ගන්න ඩොලර් එකක් රේට් එක ඇවිල්ලා රුපියල් 200ක් තිබුණේ. දැන් රුපියල පා වෙනවා. එහෙම නැත්නම් ලංකාවේ ආර්ථිකය කඩාගෙන වැටෙනවා. මෙතනදී වෙන්නේ මේ ඩොලර් එකක් ගන්න ඕන ගාන රුපියල් ගාන මීට වඩා වැඩි වෙනවා. එතකොට එකක් ගන්න 210ක් ඕන. ඒතර මේක ඇවිල්ලා ප්‍රයිස් එක උඩට ගිහලා තියෙනවා. අපි chart එකේදී බැලුවොත් එහෙම તો මේකට අනුව chart එකේ price එක උඩට යනවා. මෙන්න මේ USD LKR කියන chart එකේ. මෙන්න මේ price එක උඩට යනවා. එතකොට මෙතනදී දැන් ලංකාවේ ආර්ථිකය ශක්තිමත් වෙනවා නම් මොකද වෙන්නේ? දැන් අපි තුමු හොඳට විදේශ විනිමය ඇවිල්ලා විදේශ ආයෝජන ඇවිල්ලා ලංකාවේ ආර්ථිකය ශක්තිමත් වෙනවා නම් අපිට කලින් 210ක් ඕන වුණා එක ඩොලර් එකක් ගන්න. මෙතනදී එතකොට 210ක් ඕන වෙන්නේ නැහැ. අපිට පොඩි ගණන් තමයි තියෙන්නේ. මොකද ලංකාවේ රුපියල් ශක්තිමත් වෙනවා. අපි බලමු එතකොට මේක ඇවිල්ලා 1 ඩොලර් එකක් ගන්න ලංකාවේ ආර්ථික ශක්තිමත් වෙලා 1 ඩොලර් එකක් ගන්න රුපියල් 190ක් වගේ යන්නේ කියලා. එතකොට chart එකේ price එක පල්ලෙහාට තමයි move වෙන්නේ. එතකොට මේ USD LKR කියන chart එකේදී ලංකාවේ ආර්ථිකය ශක්තිමත් වෙනකොට price එක පහළට යනවා. ඒ වගේම ලංකාවේ රුපියල් peak වෙනකොට එහෙම නැත්නම් දුර්වල වෙනකොට chart එක price එක උඩට යනවා. ඒක තමයි මෙතනදී වෙන්නේ. ඉතින් අපි මේ බැලුවේ රුපියල් වලට අනුව කොහොමද වෙන්නේ කියලා. ඉතින් මේකෙදිම අපිට බලන්න පුළුවන් base currency එක. එහෙම නැත්නම් USD එක අනුව කොහොමද price එක market එකේ අපේ පෙන්නන chart එකේ price එක උඩ යන්නේ සහ පහළ යන්නේ කියලා. දැන් අපි මෙහෙම chart එක ගත්තොත් එහෙම අපි හිතමු දැන් ඇමරිකාවේ ආර්ථිකය ශක්තිමත් වෙනවා කියලා. එතකොට වෙන්නේ කොහොමත් රේට් එක උඩට යනවා. ඒ මොකද එහෙම වෙන්නේ? අපිට කලින් එකක් ගන්න ඩොලර් එකක් ගන්න රුපියල් 200ක් ඕන වුණා නම් දැන් අපිට එහි ඩොලර් එක කියන්නේ ඇමරිකානු ඩොලර් එක තවත් වටින නිසා අපිට 200ට වඩා මුදල් ප්‍රමාණයක් යොදවන්න වෙනවා. එතකොට අපිට මෙතන ඇවිල්ලා රුපියල් 200 නම් තිබ්බේ දැන් 210ක් අපිට ගෙවන්න වෙනවා. ඒතර මෙතනදී උනේ ඇවිල්ලා ලංකාවේ ආර්ථිකය කිසිම බලපෑමක් උන්නේ නැහැ. හැබැයි ඇමරිකාවේ ආර්ථිකය හොඳට ශක්තිමත් වුණා. ඒ කියන්නේ ඩොලර් රේට් එක ඉහළ ගියා. මෙතනදී උනේ ඇවිල්ලා අපිට තවත් ලංකාවේ රුපියල් වැඩි ප්‍රමාණයක් යොදවන්න උනා ඩොලර් එකක් ගන්න. ඒතර අපි ඊළඟ අවස්ථාවේදී බලමු ඇමරිකාවේ ඩොලර් එක වීක් වෙද්දී එහෙම නැත්නම් ආර්ථික කඩාවැටෙද්දී කොහොමද chart එකට බලපාන්නේ කියලා මේ අපි කතා කරන USD LKR chart එකට. අපි chart එක මෙහෙම ගත්තොත් කලින් අපි උදාහරණ විදිහට USD එකක් ගන්න රුපියල් 200ක් ඕන වුණා. දැන් අපිට රුපියල් 200ක් අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද ඩොලර් එකේ වටිනාකම දැන් අඩුයි කලින්ට වඩා. ඒ කියන්නේ කලින් අපිට 200ක් ඕන වුණා නම් දැන් අපිට 200ක් අවශ්‍ය වෙන්නේ නැහැ. දැන් අපිට 190ක් දීලා උදාහරණයක් විදිහට 190 ගත්තොත් 190ක් දීලා අපිට ගන්න පුළුවන් ඩොලර් එකක්. ඒ කියන්නේ කලින් 200 නම් තිබ්බේ දැන් ඇවිල්ලා 190ට price එක move වෙනවා. එතකොට අපිට මෙතන බලා ගන්න පුළුවන් market එකේදී මේ currency pair එකේදී currency pair එකේ chart එක පහළට යනවා. එහෙම නැත්නම් down trend එකක්. එතකොට අපිට මෙතන බලා ගන්න පුළුවන් ඔක්කොම අවස්ථාවන් හතරක් බලා ගන්න පුළුවන්. පළවෙනි අවස්ථාව තමයි USD American dollar එක strong වෙද්දී chart එක උඩට move වෙනවා. up trend එකක් තමයි ගන්නෙ. එතකොට දෙවෙනි අවස්ථාවේදී අපි බැලුවොත් එහෙම USD එක weak වෙද්දී වෙන්නේ chart එක පහළට move වෙනවා. මොකද අපිට කලින් ඕන වුණා වැඩි LKR ප්‍රමාණයක්. හැබැයි USD එක තව weak වෙලා තියෙන හින්දා අපිට එච්චර ප්‍රමාණයක් ඕන වෙන්නේ. අපිට පොඩි ගාණකින් ඩොලර් එකක් මිලදී ගන්න පුළුවන්. එතකොට තුන්වෙනි අවස්ථාවේදී අපි LKR strong වෙද්දී මොකද වෙන්නේ? LKR strong වෙද්දී අපිට දැන් ඕන නම් 200ක්
දීලා ඩොලර් එකක් ගන්න අපිට එතකොට එච්චර ප්‍රමාණයක් අපිට ඒ කියන්නේ 200ක් අවශ්‍ය වෙන්නේ නැහැ රුපියල් 1 ඩොලර් එකක් මිලදී ගන්න. එතකොට මෙතනදි වෙන්නේ chart එක පහළට move වෙන එක. එතකොට හතරවෙනි අවස්ථාව බලුවොත් එහෙම LKR week වෙද්දි මොකද වෙන්නේ? LKR week වෙද්දි price එක ඉහළ යනවා. ඇයි price එක කියන්නේ අපිට වැඩි රුපියල් ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා ඩොලර් එකක් මිලදී ගන්න. එතකොට price එක උඩ යනවා. දැන් මම හිතනවා ඔයගොල්ලන්ට knowledge එකක් තියෙනවා කොහොමද chart එකේදී price එක උඩ යන්නේ සහ පහළ යන්නේ. ඉතින් මේවට ගොඩක් කරුණු සාධක බලපානවා රටක ආර්ථික තත්ත්වය ඒකට ඇති වෙන කියන්නේ දේශපාලන තත්ත්වය හින්දා මේක ඇවිල්ලා එක දෙයක් මත තීරණය කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. මේ chart එක නිර්මාණය වෙන්නේ ඇවිල්ලා මේ countries දෙකේම එහෙම නැත්නම් pair එක ගද්දි currency pair එකට අදාළ countries දෙකේම එකතුවක් විදිහට. ඒ දෙකේම ආර්ථික පසුබිම අපිට බලපානවා මේ chart එකක් බලද්දී. ඉතින් ඕක තමයි forex market එකේදී charts වල ඉහළ පහළ යෑම අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. හරි ඉතින් මේ වැදගත් කියලා හිතන කරුණු ටික අනිවාර්යෙන් note down කරගන්න. අපි එහෙනම් ඊළඟ වීඩියෝෙදී හම්බ වෙමු.